පුංචි දුවේ පුතේ, ඔයාලට අද මම කියලා දෙන්නේ දෙමළ භාෂාවෙන් කතා කරන්න ඕන වචන සහ වාක්‍ය කිහිපයක්. මේක හොඳින් අහලා ඔයාලා ඉගෙන ගන්නකෝ. ඔයාගේ ගුරුතුමිය පන්තියට ආවම කොහොමද ඔයාලා දෙමළ භාෂාවෙන් පිළිගන්නේ? ආයුබෝවන්. වණක්කම්. දුවේ පුතේ, දෙමළ භාෂාවෙන් ඔයාව හඳුන්වලා දෙන්නේ කොහොමද? මම නාන්. මගේ නම එනද පෙයර්. මගේ නම තිසරි. එනද පෙයර් තිසරි. පන්තියේ යාළුවොත් එක්ක කතා කරන්න වචන ටිකක් දෙමළෙන් ඉගෙන ගනිමු. ගන්න එඩුංගල්. දෙන්න තාරුංගල්. යන්න පෝංගල්. එන්න වාරුංගල්. කියන්න සොල්ලුංගල්. ගයන්න පාඩුංගල්. ලියන්න එළදුංගල්. බලන්න පාරුංගල්. හිනා වෙන්න සිරියුංගල්. ඔබගේ නම මොකක්ද? උංගල් පෙයර් එන්න? ඔබගේ ගම කොහෙද? උංගල් ඌරේද? මගේ ගම මාතර. එනද ඌර් මාතර. දැන් බලමු ගුරුතුමිය ඔයාලට කරන්න කියන වචන ටිකක්. නැගිටින්න එළුඹුංගල්. වාඩි වෙන්න ඉරුංගල්. අත්පුඩි ගසන්න කයිතට්ටුංගල්. නවතින්න නිල්ලුංගල්. උඩ පනින්න තුල්ලුංගල්. දුවේ පුතේ, අපි දැන් ගණන් කරන්න ඉගෙන ගනිමු. 1 ඔන්ර. 2 ඉරණ්ඩ. 3 මූන්ඩ්‍ර. 4 නාංග. 5 අයින්ද. අපි පාට වර්ග අඳුන ගනිමු. නිල් පාට නීල නිරම්. කොළ පාට පච්චයි නිරම්. කහ පාට මංජල් නිරම්. සුදු පාට වෙල්ලයි නිරම්. කළු පාට කරුප්ප නිරම්.